Hi there, welcome to everyone to another video. Today I'm gonna teach you how to use continuous tense. අපි අද බලමු කොහොමද continuous tense පාවිච්චි කරන්න කියලා. මම අද ඔබට කියා දෙනවා present continuous, past continuous and future continuous කියනා වූ කාල තුනටම continuous tense එක මගින් වාක්‍ය ගොඩනගන්නේ කොහොමද කියන ආකාරය පිළිබඳව අද දිනේදී කියා දෙන්නට සූදානම් වෙනවා. අපි පළමුවෙන්ම බලමු continuous කියන්නේ මේ මොහොතේ කරමින් ඉන්න දේවල්. තවත් විස්තර කරනවා නම් කතා කරන මොහොතේ සිදු වෙමින් පවතින ක්‍රියා විස්තර කිරීමටත් ඒ වගේම ආරම්භ කර ඇතත් අවසන් කර නැති ක්‍රියා විස්තර කිරීමටත් ඒ වගේම తాවකාලික ක්‍රියා විස්තර කිරීමටත් අපිට මේ වාක්‍ය රටා හඳුන්වා දෙන්න පුළුවන්. ඔබ ඊටාත්ම සරලව මතක තබා ගන්න. අපි මේ වාක්‍ය රටාවේදී භාවිතා කරන්නේ මේ මොහොතේ කරමින් ඉන්න දේවල්. ඒ වගේම කරමින් අවසන් වෙච්ච දේවලුත් ඒ වගේම අනාගතයේදී කරමින් ඉඳී කියලා බලාපොරොත්තුෙන් සිටින්නා වූ දේවල් තමයි continuous tense එක මගින් අපි use කරන්නේ. අපි පළමුවෙන්ම බලමු present continuous tense එක. මෙහිදී භාවිතා වන structure එක තමයි මේ ආකාරයට I we you they he she it they යනුවෙන් subject එක ඒ වගේම වර්තමාන කාලය හැඳින්වීමට am is are යන be verbs ඒ වගේම ක්‍රියාපදය ing වලින් මේ වාක්‍ය රටාවේදී අපි තැබිය යුතුයි. අපි බලමු උදාහරණ කිහිපයක්. I am writing report. මම වාර්තාව ලියමින් ඉන්නවා. He is eating rice. I but coming ඉන්නවා. Brother is going to bank. සහෝදරයා බැංකුවට යමින් ඉන්නවා. They are playing cricket in the ground. ඔවුන් ක්‍රිකට් සෙල්ලම් කරමින් ඉන්නවා ග්‍රවුන්ඩ් එක තුල. Teacher is coming to the school. ගුරුවරයා පාසලට එමින් ඉන්නවා. මෙන්න මේ ආකාරයට තමයි වර්තමාන කාලයෙන් වාක්‍ය රටාවන් නිර්මාණය කරන්නේ. මම හිතනවා ඔබට වඩාත් පැහැදිලිව හොඳට තේරුම් යන්න ඇති කියලා. දැන් අපි බලමු past continuous අතීත කාල වාක්‍ය රටාවක් නිර්මාණය කරන්නේ කොහොමද කියලා දැන් බලමු. මෙහිදී සිද්ධ වෙන්නේ අපි කරමින් අවසන් වෙච්ච දේවල් තමයි මේ sentence එකේදී පාවිච්චි කරන්නේ. මෙහිදීත් subject ඒ වගේම අතීත කාලය හැඟවීමට was were පාවිච්චි කරනවා. ඒ වගේම ක්‍රියාපදය ing වලින් අපි තැබිය යුතුයි. අපි බලමු example කිහිපයක් අරගෙන. You were writing a report. ඔයා වාර්තාව ලියමින් හිටියා. Principal was speaking. Principal කතාවක් කරමින් හිටියා. Teacher was coming to school. ගුරුතුමිය පාසලට එමින් සිටියා. Mother was cooking lunch. අම්මා දවල් කෑම උයමින් සිටියා. They were playing cricket in the ground. ඔවුන් ක්‍රීඩා පිට්ටනියේ සෙල්ලම් කරමින් සිටියා. හරි. මම හිතනවා අපට past continuous එකත් හොඳ ආකාරවම පැහැදිලි වන්නට ඇති කියලා. දැන් අපි බලමු future continuous පාවිච්චි කරන්නේ කොහොමද කියලා. මෙහිදීත් subject එක ඒ වගේම අනාගත කාලය හැඳින්වීමට will be පාවිච්චි කරනවා. ක්‍රියාපදය ing වලින් තැබිය යුතුයි. example කිහිපයක් අරන් බලමු. I will be going to school. මම පාසල් යමින් සිටීවි. We will be starting new business. අපි අලුත් business එකක් පටන් ගනිමින් සිටීවි. Kasun will be going to campus. Kasun campus යමින් සිටීවි. They will be learning English. ඔවුන් ඉංග්‍රීසි ඉගෙන ගනිමින් සිටීවි. Brother will be taking new computer. සහෝදරයා අලුත් පරිගණකයක් ගනිමින් සිටීවි. හරි. මෙන්න මේ ආකාරයට තමයි අපි future continuous එකත් පාවිච්චි කරන්නේ. දැන් අපි බලමු කාල තුනම එකම වාක්‍යයක් තුලින් ගොඩනගන්නේ කොහොමද කියන ආකාරය. අපි උදාහරණයක් වශයෙන් කසුන් වැඩ කරමින් ඉන්නවා කියන වාක්‍ය කාල තුනටම ගොඩනගමු. ඉස්සෙල්ලාම සිංහලෙන් බලාගමු. කසුන් වැඩ කරමින් ඉන්නවා. කසුන් වැඩ කරමින් සිටියා. කසුන් වැඩ කරමින් සිටීවි. දැන් ඉංග්‍රීසි වලින් බලමු. කසුන් is working. කසුන් වැඩ කරමින් ඉන්නවා. කසුන් was working. කසුන් වැඩ කරමින් සිටියා. කසුන් will be working. කසුන් වැඩ කරමින් සිටීවි. තවත් example එකක් බලමු. She is driving car. ඇය වාහනය පදවමින් ඉන්නවා. She was driving car. ඇය වාහනය පදවමින් සිටියා. She will be driving car. ඇය වාහනය පදවමින් සිටීවි. මම හිතනවා ඔබට දැන් වඩාත් සරලව ඒ වගේම ඊ타ත්ම අවබෝධ කර ගැනීමට හැකි වෙන ආකාරයට මේ කියා දුන් දේවල් තේරුම් යන්නට ඇති කියලා. ඒ වගේම අපි දැන් බලමු simple present tense, past tense, future tense. ඒ වගේම අද ඉගෙනගත්ත continuous tense එකත් සමග මේ වාක්‍ය රටා සියල්ලම එකතු කරලා එක වාක්‍යයක් නිර්මාණය කරන්නේ කොහොමද කියලා දැන් බලමු. මම ඔබට මෙතනදී simple tense ඉදිරියේදී වා යන්නකුත් ඒ වගේම continuous tense එක ඉදිරියේදී min යනුවෙනුත් හඳුන්වා දී තිබෙනවා. මෙහිදී මතක තබා ගන්න වා යනුවෙන් මා සඳහන් කර
කරලා තිබෙන්නේ simple present tense වලදී ඒ සෑම වාක්‍යයක්ම අවසන් වෙන්නේ වා යන්නකින්. මම උදෑසන අවදි වෙනවා. මම හැමදාම පාසල් යනවා. ඒ වගේ සෑම වාක්‍යයක්ම අවසන් වෙන්නේ වා යන්නක් තුලින්. ඒ වගේ මින් කියන වාක්‍ය රටාව ගත්තාම එම වාක්‍ය රටාවත් කාල තුනටම කියවෙන්නේ මින් කියන කොටස ඒ සෑම වාක්‍යයක් තුලදීම අපිට දැකිය හැකියි. ඒක නිසාවෙන් මින් යනුවෙන් ටු වාක්‍ය රටාවක එනවා නම් ඒ sentence එක අයිතිවන්නේ continuous tense වලටමයි. අපි මේ ටිකත් බලමු පැහැදිලි කරගෙන. ඉස්සෙල්ලාම වර්තමාන කාල, ඒ වගේම අතීත කාල, ඒ වගේම අනාගත කාල. අමිල සරුංගලයක් හදනවා. අමිල makes a kite. අමිල සරුංගලයක් හැදුවා. අමිල made a kite. අමිල සරුංගලයක් හදාවි. අමිල will make a kite. අපි දැන් බලමු මින් වාක්‍ය. අමිල සරුංගලයක් හදමින් ඉන්නවා. අමිල is making a kite. අමිල සරුංගලයක් හදමින් සිටියා. අමිල was making a kite. අමිල සරුංගලයක් හදමින් ඉඳීවි. අමිල will be making a kite. මේ ආකාරයටම තවත් අපි වාක්‍යයක් අරන් බලමු. අපි පළමුවෙන්ම සිංහල වාක්‍ය රටා කියා දෙනවා. පසුව ඒ සියල්ලක් ඉංග්‍රීසියට පරිවර්තනය කර පෙන්නනවා. මම වැඩ කරනවා. මම වැඩ කරා. මම වැඩ කරාවි. මම වැඩ කරමින් ඉන්නවා. මම වැඩ කරමින් හිටියා. මම වැඩ කරමින් සිටීවි. අපි දැන් බලමු ඉංග්‍රීසියෙන්. I work, I worked, I will work. I am working, I was working, I will be working. මේ කියා දුන් ආකාරයට සෑම වාක්‍යයක්ම ගොඩනැගීමේ හැකියාව දැන් ඔබට තිබෙනවා. ඒක නිසාවෙන් ඔබ සෑම මොහොතකම මෙවැනි ආකාරයේ වාක්‍ය අරගෙන ඔබේ ඉංග්‍රීසි knowledge එක improve කරගන්න කියලා කියමින් තවත් වීඩියෝ එකකින් හමු වන තුරු අදට ඔබෙන් අපි සමුගන්නවා. good luck.